අයිබෝවන් කියලා අදත් ඔයාලව ආදරයෙන් පිළිගන්නවා ක්‍රෂේ ගර්ල් YouTube channel එකට. ඉතින් අදත් අලුත් වීඩියෝ එකක් අරන් මං ආවා. 2025 අවුරුද්දේ අන්තිම වීඩියෝ එක මට හිතුණා ඔයාලා ගොඩ දෙනෙක් ඉල්ලපු මෙන්න මේ ක්‍රෂේ කාපට් එක නැත්තම් පාව පිස්සක් කොහොමද ගෙතුම් කරන්න කියලා ඔයාලට කියලා දෙන්න. ඉතින් අපි බලමු කොහොමද මේ පාව පිස්ස ගොතා ගන්න කියලා. අද නිර්මාණයට මම භාවිතා කරන්නේ මෙන්න මේ කළු පාට ටී-ෂර්ට් යන් එක. ඉතින් ඔයාට වෙළඳ පොලේ මේ ටී-ෂර්ට් යන් විවිධ ඝනකම් වලින් ගන්න පුළුවන්. මම මෙතනදී කළු පාට තමයි අද භාවිතා කරන්නේ. ඔයා කාපට් එක ගොතන්න කැමති කලර් එකකින් ඔයාට පුළුවන් ටී-ෂර්ට් යන් මිලදී ගන්න. ඉතින් මම මේ පෙන්නන විදිහට ටී-ෂර්ට් යන් බෝල් එකේ මැදින් ටී-ෂර්ට් යන් එක ඇදලා අරන් ගෙතුවොත් ඔයාට මේ ටී-ෂර්ට් යන් බෝල් එක එහෙම පෙරලෙන්නේ නැතුව හරිම පහසුවෙන් ගොතාගෙන යන්න පුළුවන්. අද මම මේ නිර්මාණයට භාවිතා කරන්නේ මිලිමීටර් 7ක ගෙතුම් කටුවක්. ඉතින් ඔයා භාවිතා කරන ටී-ෂර්ට් යන් එකේ ඝනකම අනුව මිලිමීටර් 6.5 7 හෝ මිලිමීටර් 8 වගේ ගෙතුම් කටුවාට භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම කතුරක් මම අද භාවිතා කරනවා. ඊට අමතරව අපිට මේකට වැදගත්ම දේ තමයි මෙන්න මේ ස්ටිච් මාකර්ස්. අපිට 4ක් ඕනි කරනවා. ඔයා ගාව ස්ටිච් මාකර්ස් නැත්තම් ඔයාට පුළුවන් ෆයිල් ක්ලිප් ඒ වෙනුවට භාවිතා කරන්න. හරි, අපි බලමු අද නිර්මාණය කොහොමද කරගන්නේ කියලා. ඔයා මුලින්ම කරගන්න ඕන මෙන්න මේ විදිහට ස්ලිප් නොට් එකක් හදාගන්න එක. ඉතින් මම ගෙතුම් කටුව භාවිතා නොකර මේ විදියට ස්ලිප් නොට් එකක් හදාගන්නවා. ඔයා දැනටමත් ගෙතුම් කරන පළපුරුදු කෙනෙක් නම් ඔයා පුරුදු වෙලා තියෙන විදියට ස්ලිප් නොට් එක හදාගන්න. ඊට පස්සේ මෙන්න මේ විදියට ගෙතුම් කටුව ඇතුළු කරලා ඔයාට පුළුවන් මේ ස්ලිප් නොට් එක ගොතන්න පහසු වන ප්‍රමාණයට තද කරගන්න. ඉතින් මෙතනදී ඔයා මේක ටයිට් කරගන්න ගෙතුම් කටුව එහා මෙහා ගෙන යන්න පහසු වෙන විදියට. ගොඩාක්ම ටයිට් කරගන්න එපා. ඔයා මගේ channel එක බලන්නේ පළවෙනි වතාවට නම් ඔයාව ක්‍රෂේ ගර්ල් YouTube channel එකට ආදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔයාටත් පුළුවන් මේ වගේ ගෙතුම් වීඩියෝස් නොමිලේ දිගටම නරඹන්න ක්‍රෂේ ගර්ල් YouTube channel එක subscribe කරලා එකතු වෙන්න. මේ විදියට ස්ලිප් නොට් එකක් හදාගෙන ඔයා මුලින්ම කරන්න ඕන චේන්ස් නැත්තම් ඩම්බෙල් 14ක් ගොතා ගන්න එක. ඉතින් අපි මේ පාපිසි ගොතද්දී ගෙතුම් ගොඩාක් ටයිට් එකට ගොතන්නේ නැහැ. ඒ නිසා ඔයා මෙතනදී අත බුරුලෙන් ගොතන්න සැලකිලිමත් වෙන්න ඕන. ඔයාට පේනවා ඇති වීඩියෝ එකෙත් මම ගොඩක් තදට නෙවෙයි ගෙතුම් ගොතන්නේ. ඔයාටත් මෙන්න මේ විදියට අත් දෙක හරිම සැහැල්ලුවෙන් තියාගෙන බුරුලෙන් තමයි අපි මේ චේන්ස් ටික නැත්තම් ඩම්බෙල් ටික ගොතා ගන්න ඕන. ඉතින් මුලින්ම අපිට අවශ්‍ය කරනවා චේන්ස් 14ක්. ඔයා ගෙතුම් කරන්න කිසිම දෙයක් දන්නේ නැති කෙනෙක් නම් ඔයාටත් පුළුවන් අපේ channel එකේ තියෙන මූලික ගෙතුම් ක්‍රම ගැන වීඩියෝස් බලන්න. හරි, මම දැන් මේ විදිහට චේන්ස් නැත්තම් ඩම්බෙල් 14ක් ගොතා ගත්තා. ඊළඟට මේ චේන්ස් 14ට අමතරව ඔයා තවත් චේන්ස් දෙකක් ගොතා ගන්න ඕන. ඉතින් මම මේ පෙන්නන විදිහට ඔයාට පුළුවන් කලින් ගොතා ගන්නපු චේන්ස් 14ට අමතරව මේ විදිහට චේන්ස් දෙකක් ගොතා ගන්න. ඊට පස්සේ අපි ගොතන්නේ ඩබල් ක්‍රොෂේ නැත්තම් දෙපට පිරවිලි ගෙතුම්. ඒකට ඔයා ගෙතුම් කටුවේ ඉඳලා තුන්වෙනි චේන් එකට තමයි මේ විදිහට ගෙතුම් කටුව ඇතුළු කරන්න ඕන. මෙන්න මේ විදිහට ඔයාට පුළුවන් අපේ පළවෙනි ඩබල් ක්‍රොෂේ එක ගොතා ගන්න. ඊට පස්සේ අපි මෙතනදී ස්ටිච් මාක් එකක් අරගෙන මෙන්න මේ අපි ගොතපු පළවෙනි ඩබල් ක්‍රොෂේ එක මාක් කරගන්න ඕන. ඉතින් මෙතනදී ඔයාට ස්ටිච් මාකර්ස් නැත්තම් නූල් කෑල්ලක් නැත්තම් ෆයිල් ක්ලිප් එකක් වගේ එකක් උනත් භාවිතා කරන්න පුළුවන්. අපිට මෙහෙම මාක් කරගත්තම වරදින් නැතුව ගෙතුම් ටික කරගෙන යන්න පුළුවන්. හරි, ඊළඟට ඔයා කරන්න ඕන මෙන්න මේ අපි ගොතා ගන්නපු චේන්ස් දිගේ
ඩබල් ක්‍රොෂේ එක බැගින් ගොතාගෙන යන එක. හැබැයි ඔයා අවසානම චේන් එකට ගොතන්න එපා. එතනදී අපි වැඩිපුර ඩබල් ක්‍රොෂේ ප්‍රමාණයක් ගොතා ගන්නවා. අවසාන චේන් එකට වෙනකම් ඔයාට පුළුවන් මේ හැම ගෙතුමකටම ඩබල් ක්‍රොෂේ නැත්නම් දෙපට පිරවිලි ගෙතුම් එක බැගින් ගොතාගෙන යන්න. ඉතින් මේ තමයි 2025 අවුරුද්දේ අවසාන වීඩියෝ එක. 2026 අවුරුද්දෙත් මේ වගේම ලස්සන ගෙතුම් නිර්මාණ එක්ක එකතු වෙලා ඉන්න කියලා ආදරෙන් ආරාධනා කරනවා. ඒ වගේම තමයි ඔයාලගේ අදහස් මේ වීඩියෝ එක පහලින් කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. ඔයා තාම මගේ channel එක subscribe කරලා නැත්නම් මේ වගේ videos දිගටම නරඹන්න subscribe කරලා එකතු වෙන්න කියලත් ආරාධනා කරනවා. හරි, මේ තියෙන්නේ මම අවසන් ගෙතුම අවසන් chain එක ඉතුරු කරලා අනිත් ටිකට double crochet දාගත්තට පස්සේ පේන විදිය. ඉතින් ඔයාටත් පුළුවන් අන්තිම chain එක ඉතුරු කරලා මේ විදියට double crochet ගොතා ගන්න. ඊට පස්සේ අපි අන්තිම මේ චේන් එකට ගොතන්නේ ඩබල් ක්‍රොෂේ නැත්නම් දෙපට පිරවිලි ගෙතුම් 5ක්. අපි මේ ඩබල් ක්‍රොෂේ 5ක්ම මේ අවසන් ගෙතුමට ගොතනවා. මේකෙදි ඔයා මේ අන්තිම චේන් එකට ගොතන පළවෙනි ඩබල් ක්‍රොෂේ එක මෙන්න මේ විදිහට ස්ටිච් මාකර් එකකින් මාක් කරගන්න අමතක කරන්න එපා. ඉදිරියේදී වටයන් ගොතද්දී අපිට ඒක වැදගත් වෙනවා. මෙන්න මේ විදිහට ඔයාට ඩබල් ක්‍රොෂේ 5 ගොතාගෙන යන්න පුළුවන්. මෙතනදී මේ වැඩිපුර තියෙන ටී-ෂර්ට් යාන් කොටසත් ගෙතුම් වලට තියලම ගොතාගෙන යන්න. එතකොට අපිට ඒක කපලා ඉවත් කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මේ වැඩිපුර තියෙන ටී-ෂර්ට් යාන් කොටසත් ගෙතුම් වලට තියාගෙනම අපිට ගොතාගෙන යන්න පුළුවන්. මෙන්න මේ විදිහට. ඒ වගේම තමයි ඔයා මේ ගොතපු ඩබල් ක්‍රොෂේ 5න් අන්තිම ඩබල් ක්‍රොෂේ එක මේ විදියට ස්ටිච් මාකර් එකකින් අනිවාර්යයෙන්ම මාක් කරගන්න. මෙන්න මේ විදියට. එතකොට අපි මේ අන්තිම ස්ටිච් එකට ගොතපු ඩබල් ක්‍රොෂේ 5න් පළවෙනි එක සහ පස්වෙනි එක මේ විදියට ස්ටිච් මාකර්ස් වලින් මාක් කරගන්න ඕන. දෙවෙනි වටේ ගොතද්දී අපිට ඒක ගොඩක් පහසුවක් වෙනවා. මේ තියෙන්නේ අපි ඩබල් ක්‍රොෂේ ගොතලා පටන් ගනිපු තැන. ඉතින් අන්න එතනට වෙනකන් ඔයාට පුළුවන් හැම ගෙතුමකටම ඩබල් ක්‍රොෂේ නැත්නම් දෙපට පිරවිලි එක බැගින් ගොතාගෙන යන්න. මෙන්න මේ විදියට. ඉතින් ඔයා මෙහෙම ගොතාගෙන යද්දී පොඩ්ඩක් ඇකිලෙන්න පුළුවන්. මොකද මේ අපේ පළවෙනි පේලිය නිසා. ඒක මේ විදියට අතින් පොඩ්ඩක් හදන ගමන් ඔයාට පුළුවන් මේ විදියට ඩබල් ක්‍රොෂේ එක බැගින් ගොතාගෙන යන්න. හරි, මම දැන් ඩබල් ක්‍රොෂේ එක බැගින් ගොතාගෙන ආවා අපි මුලින්ම ගොතන්න පටන් ගනිපු තැනට වෙනකන්. ඉතින් මෙන්න මේ අපි පටන් ගනිපු චේන් එකට ඩබල් ක්‍රොෂේ 3ක් නැවත ගොතන්න ඕන. අපි බලමු ඒක කොහොමද ගොතාගන්නේ කියලා. මෙන්න මේ විදිහට ඔයාටත් පුළුවන් ඩබල් ක්‍රොෂේ 3ක් නැත්නම් දෙපට පිරවිලි 3ක් අපි මේ පටන් ගනිපුම තැන තියෙන ගෙතුමට ගොතාගෙන යන්න. ඒ වගේම තමයි මෙතනදිත් ඔයා ගොතන මුල්ම ඩබල් ක්‍රොෂේ එක ස්ටිච් මාක් එකකින් මාක් කරගන්න අමතක කරන්න එපා. හරි, මෙන්න මේ විදියට.
හරි අපි අපේ පළවෙනි වටය මේ විදියට ගොතලා අවසන් කරා. ඊළඟට බලමු අපි මේ පළවෙනි වටය කොහොමද ගොතලා අවසන් කරගන්න කියලා. ඉතින් ඔයාට සාමාන්‍ය විදියට ස්ලිප් ස්ටිච් එකකින් මේ වටය සම්පූර්ණ කරගන්න පුළුවන්. අපි සාමාන්‍යයෙන් ගෙතුම් කරලා ස්ලිප් ස්ටිච් එකකින් සම්බන්ධ කරනවා වගේ. මෙන්න මේ ක්‍රමයටත් ඔයාට පුළුවන් සම්බන්ධ කරගන්න. ඉතින් මෙහිම සම්බන්ධ කරාට පස්සේ අපි මේ සම්බන්ධ කරන තැන වෙනම පේන්න ගන්නෙ නැහැ. හරිම නීට් එකට අපිට ගෙතුම ගන්න පුළුවන්. ඔයා කරන්න ඕන අපි ගොතාගෙන ආපු ලූප් එක මේ විදියට පොඩ්ඩක් ඇදලා අපි ගෙතුම් කටුව මෙන්න මේ විදිහට අපි මුලින් ගොතපු චේන්ස් දෙක අවසානයේ තියෙන ගෙතුම ඇතුලෙන් දාලා මේ ලූප් එක ඇදලා ගන්න ඕන පිටිපස්සට. මම මේ වීඩියෝ එකේ පෙන්නන විදියට. මෙන්න මෙහෙම. හරි. ඊට පස්සේ නැවතත් ගෙතුම් කටුව මේ ලූප් එකෙන් ගලවලා මෙන්න මේ විදිහට ඔයාට පුළුවන් ස්ලිප් ස්ටිච් එක හදා ගන්න. දැන් ඔයාට කරන්න තියෙන්නේ අපි ගොතාගෙන ආපු ටී-ෂර්ට් යාන් කොටස මේ ලූප්ස් දෙක ඇතුළෙන්ම ඇදලා ගන්න. හරි. අපි මේක දැන් මේ පළවෙනි රවුම සම්බන්ධ කරගත්තා. දෙවෙනි රවුම ගොතන්න පටන් ගමු. මෙතනදී මම චේන්ස් දෙකක් නැවත ගොතා ගන්නවා. ඉතින් මෙතනදී අපි සාමාන්‍යයෙන් ගොතද්දී නම් දන්නවා ඩබල් ක්‍රොෂේ එක උස චේන්ස් 3ක් විදියට අපි ගන්න කියලා. මම මෙතනදී චේන්ස් දෙකක් ගන්නවා. මට හිතෙනවා එතකොට නීට් එක වැඩි කියලා. ඔයා කැමති නම් ඔයාට මේ චේන්ස් දෙක වෙනුවට චේන්ස් 3ක් ගොතලා උනත් ගන්න පුළුවන්. මම මෙතනදී භාවිත කරන්නේ චේන්ස් දෙකක් ගොතලා. ඉතින් මෙන්න මේ විදිහට අපේ ගෙතුම අනිත් පැත්ත හරවලා පොඩ්ඩක් අතින් හදලා අපිට ලස්සනට මේක හදා ගන්න පුළුවන්. අපි බලමු දෙවෙනි වටේ කොහොමද ගොතන්නේ කියලා. හරි. මුලින් මේ විදිහට චේන්ස් දෙකක් ගොතාගෙන අවසන් වෙලා චේන්ස් දෙක තියෙන තැනටම අපිට පුළුවන් නැවතත් ඩබල් ක්‍රොෂේ එකක් නැත්නම් දෙපට පිරවිලි ගෙතුමක් මේ විදිහට ගොතා ගන්න. හරි. මෙන්න මේ විදිහට. ඊට පස්සේ ඊළඟ ගෙතුමට නැවතත් අපිට ඩබල් ක්‍රොෂේ දෙකක් ගොතා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට. හරි. ඊට පස්සේ අපි කරන්න ඕන මෙතන ඉඳලා අපි මාක් කරගන්නු මෙන්න මේ ස්ටිච් මාකර් එකට වෙනකන් හැම ගෙතුමකටම ඩබල් ක්‍රොෂේ එක බැගින් ගොතාගෙන යන එක. ඩබල් ක්‍රොෂේ එක බැගින් ගොතාගෙන යන්න ඕන අපි මේ මාක් කරගනිපු ස්ටිච් මාකර් එක ගාවට වෙනකන්. හරි මේ ඔයාලට පේනවා වගේ මම දැන් මාක් කරගන්නපු ස්ටිච් මාක් එක ගාවට වෙනකන් ඩබල් ක්‍රොෂේ නැත්තම් දෙපට පිරවිලි ගෙතුම් එක බැගින් ගොතාගෙන ආවා. අපි බලමු කොහොමද ඊළඟට ගොතාගන්නේ කියලා. ඉතින් ඔයා මෙන්න මේ මාක් කරගන්නපු ස්ටිච් මාකර් එකේ ඉඳලා අනිත් ස්ටිච් මාකර් එකට වෙනකන් එක ගෙතුමකට ඩබල් ක්‍රොෂේ දෙක බැගින් ගොතාගෙන යන්න ඕන. මම මේ පෙන්නන විදියට මෙතනදිත් ඔයා ගොතන මුල්ම ඩබල් ක්‍රොෂේ එක මේ විදිහට ස්ටිච් මාකර් එකකින් මාක් කරගන්න. ඉතින් මේ වීඩියෝ එක බලන ඔයාට ගෙතුම් කරන්න ආසයි නම් ගෙතුම් මුලින් ඉඳලා පටන් ගන්න ඕනි කරන හැම මැටීරියල් එකක්ම දාලා අපි ක්‍රොෂේ බිගිනර් කිට් එකක් හදලා තියෙනවා. ඉතින් ඒක මිලදී ගන්න පුළුවන් කොහොමද කියලා විස්තර මේ වීඩියෝ එකේ අන්තිමට ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් ඔයාටත් පුළුවන් subscribe කරලා එකතු වෙන්න.
මේ විදිහට ක්‍රොෂේ කාපට්ස් නැත්තම් ක්‍රොෂේ රක්ස් මේ වගේ පාපිසි ගොතද්දී ඔයා මතක තියාගන්න ඕන වැදගත් දෙයක් තමයි වැඩිපුර ටෙන්ෂන් එකක් දෙන්නේ නැති වෙන්නේ. ඒ කියන්නේ අත තද කරලා ගොතන්නේ නැතුව හරිම සැහැල්ලුවෙන් ගෙතුම් ගොතන්න ඕන. එතකොට තමයි අපිට මේකේ නිමාව ලස්සනට ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපි කලින් මාක් කරගනිපු ස්ටිච් මාකර් එක තිබුණු තැනටත් මේ විදියටම ඩබල් ක්‍රොෂේ දෙකක් ගොතා ගන්නවා. මේ විදියට ගොතලා ගොතපු අවසන් ඩබල් ක්‍රොෂේ එක නැවතත් ස්ටිච් මාකර් එකෙන් මාක් කරගන්න ඕන. මෙන්න මේ විදියට. හරි. ඊළඟට ඔයා කරන්න ඕන නැවතත් අපිට මේ තියෙන කහපාට ස්ටිච් මාකර් එක හමු වෙනකම් එක ගෙතුමකට ඩබල් ක්‍රොෂේ එක බැගින් ගොතාගෙන යන එක. හරි මම දැන් ඩබල් ක්‍රොෂේ එක බැගින් ගොතාගෙන ඉවරයි. ඊළඟට අපි බලමු කොහොමද මේ ඉතුරු වෙලා තියෙන ගෙතුම් ටිකට ගොතන්න කියලා. ඉතින් අපිට ඉතුරු වෙලා තියෙනවා ගෙතුම් 3ක්. ඒ ගෙතුම් 3ටම එකකට ඩබල් ක්‍රොෂේ දෙක බැගින් ඔයා ගොතාගෙන යන්න ඕන. හරි අපි දැන් දෙවෙනි වටයත් ගොතලා ඉවරයි. කලින් වගේම මේ විදියට ඔයාට පුළුවන් ස්ලිප් ස්ටිච් එකකින් මේ වටයත් අවසන් කරගන්න. ඊළඟට අපි තුන්වෙනි වටය ගොතමු. එතනදිත් මුලින්ම ඔයා මේ විදියට චේන්ස් දෙකක් ගොතා ගන්න ඕන. හරි මේ විදියට. ඉතින් ඔයාලට පේනවා ඇති හරිම ලස්සනට ඕවල් ෂේප් එක ඇවිල්ලා තියෙනවා. ඔයා හැම වටයක්ම ගොතලා ඉවර වෙලා මෙන්න මේ විදියට ගෙතුම අනිත් පැත්ත හරවලා අතින් මේ විදියට ලස්සනට හැඩය හදා ගන්න. මේ විදියට ගොතද්දී මේ විදියට හදලා ඔයාට පුළුවන් හරිම ලස්සනට නීට් එකට මේ පාපිස්ස ගොතා ගන්න. අපි බලමු ඊළඟට තුන්වෙනි වටේ කොහොමද ගොතාගන්නේ කියලා. ඉතින් ඔයා මුලින්ම චේන්ස් දෙකක් ගොතාගත්තනේ. ඊළඟ ගෙතුමට ඔයා ඩබල් ක්‍රොෂේ නැත්තම් දෙපට පිරවිලි ගෙතුම් දෙකක් මේ විදිහට ගොතා ගන්න ඕන. දෙපට පිරවිලි ගෙතුම් දෙකක් මේ විදිහට ගොතා ගන්න. හරි. ඊට පස්සේ ඊළඟ ගෙතුමට ඔයා එක ඩබල් ක්‍රොෂේ එකක් නැත්තම් දෙපට පිරවිලි ගෙතුම් එකක් තමයි ගොතා ගන්න ඕන. මෙන්න මේ විදිහට. ඊට පස්සේ ඊළඟ ගෙතුමට ඔයා නැවතත් ඩබල් ක්‍රොෂේ දෙකක්
ගොතා ගන්න ඕන. මෙන්න මේ විදිහට. හරි. අපි දැන් අපේ රටාව ගොතා ගත්තා. මෙතන ඉඳලා ඊළඟ ස්ටිච් මාකර් එකට වෙනකන් අපි ගොතා ගන්න එක ඩබල් ක්‍රොෂේ එක බැගින්. මෙතන ඔයාලට පැහැදිලිව පේනවා ඇති ගෙතුමකට එක ඩබල් ක්‍රොෂේ එකයි ඊළඟ එකට ඩබල් ක්‍රොෂේ දෙකයි. ඒ විදිහට රටාවට අපි දෙසරයක් ගොතාගෙන ඉවර වුණාට පස්සේ ඉතුරු වෙලා තියෙන ගෙතුම් ටිකට අපි ඩබල් ක්‍රොෂේ එක බැගින් තමයි ගොතාගෙන යන්නේ. මම මේ පෙන්නන විදියට. හරි, දැන් මේ තියෙන්නේ ස්ටිච් මාකර් එක ළඟට වෙනකම්ම ඩබල් ක්‍රොෂේ එක බැගින් ගොතාගත්තට පස්සේ ඔයාලට පේන විදිය. ඊළඟට අපි බලමු කොහොමද මේ ස්ටිච් මාකර්ස් දෙක අතර ගෙතුම් ටික කරගන්නේ කියලා. මුලින්ම ඔයා මේ විදියට ස්ටිච් මාකර් එක තිබුණු ගෙතුමට ඩබල් ක්‍රොෂේ නැත්තම් දෙපට පිරවැලි එකක් ගොතාගෙන ඒක නැවතත් ස්ටිච් මාකර් එකෙන් මාක් කරගන්න ඕන. ඊට පස්සේ ඊළඟ ගෙතුමට ඔයා ඩබල් ක්‍රොෂේ නැත්තම් දෙපට පිරවිලි ගෙතුම් දෙකක් ගොතා ගන්න ඕන. මෙන්න මේ විදිහට. හරි. ඊළඟ ගෙතුමට ඔයා නැවතත් එක ඩබල් ක්‍රොෂේ එකක් ගොතා ගන්න ඕන. ඊළඟ ගෙතුමට ඔයා ඩබල් ක්‍රොෂේ දෙකක් ගොතා ගන්න ඕන. ඉතින් මෙන්න මේ රටාවට ස්ටිච් මාකර් එක ඊළඟ ස්ටිච් මාකර් එක ගාවට වෙනකම් මේ කහපාට ස්ටිච් මාකර් එක ගාවට වෙනකම් මේ රටාව ඔයා ගොතා ගන්න ඕන. හරි, අපිට දැන් ඉතුරු වෙලා තියෙන්නේ ස්ටිච් මාකර් එක තියෙන ගෙතුමට මේ රටාව ගොතන්න. ඒකට අපි මේ විදියට අවසානයේ ඩබල් ක්‍රොෂේ දෙකක් ගොතා ගන්නවා. මෙතනදිත් ඔයා ගොතන දෙවෙනි ඩබල් ක්‍රොෂේ එක කලින් වගේම ස්ටිච් මාකර් එකකින් මාක් කරගන්න අමතක කරන්න එපා. අපිට එතකොට ඊළඟ වටේ ගොතද්දි හරි පහසුවෙන් ඒ ගෙතුම අඳුර ගන්න පුළුවන්. හරි, අපි දැන් රටාව ගොතලා ඉවරයි. ඊළඟ ස්ටිච් මාකර් එක හමු වෙනකන් අපිට කරන්න තියෙන්නේ හැම ගෙතුමකටම එක ඩබල් ක්‍රොෂේ එක බැගින් ගොතාගෙන යන එක. ඉතින් මම කලින් පෙන්නුවා වගේ ඔයාලට පුළුවන් මේ වටයක් ලස්සනට අතින් හදා ගනිමින්ම ගොතන්න. එතකොට මේ හැඩය ලස්සනට අපිට නිමාව ලස්සනට මේ පාපිස්සේ ගන්න පුළුවන්.
හරි මේ තියෙන්නේ අපි ස්ටිච් මාක් එක ගාවට වෙනකන් ඩබල් ක්‍රොෂේ ගොතා ගත්තට පස්සේ පේන විදිය. ඉතින් ඔයා මේ වගේ පාපිසි ගොතද්දී අත බුරුලෙන් හරිම සැහැල්ලුවෙන් ගොතන්න අමතක කරන්න එපා. එතකොට හරිම ලස්සනට මේ පාපිස්ස ගොතා ගන්න පුළුවන්. හරි ඊළඟට අපි බලමු අපිට ඉතුරු වෙලා තියෙන මේ ගෙතුම් ටික කොහොමද ගොතා ගන්න කියලා. මේ විදිහට ස්ටිච් මාක් එක තිබුණු ගෙතුමට ඔයාට පුළුවන් ඩබල් ක්‍රොෂේ එකක් ගොතා ගන්න. එකක් ගොතලා මේ විදිහට කලින් වගේම ස්ටිච් මාකර් එකෙන් මාක් කරගන්න. ඊළඟ ගෙතුමට ඔයා ඩබල් ක්‍රොෂේ දෙකක් ගොතන්න ඕන. ඉතින් කලින් රටාවම තමයි අපි කලින් ස්ටිච් මාකර්ස් අතර ගොතපු රටාවම තමයි මේ විදිහට මේ ගෙතුමට ඩබල් ක්‍රොෂේ දෙකක් ගොතා ගන්න. ඊළඟ ගෙතුමට නැවතත් එක ඩබල් ක්‍රොෂේ එකක් ගොතා ගන්න. ඉතින් මේ විදිහට අවසන් වෙනකම්ම ඔයාට මේ රටාව ගොතා ගන්න පුළුවන්. මේ විදිහට අපි මේ වටයත් ගොතලා ඉවරයි. තුන්වන වටය ඔයාට පුළුවන් කලින් වගේම ස්ලිප් ස්ටිච් එකකින් මේ ගෙතුම මේ වටය අවසන් කරගන්න. අපි දැන් හතරවෙනි වටය ගොතා ගමු. ඒකෙදිත් මුලින්ම ඔයාට පුළුවන් චේන්ස් දෙකක් ගොතා ගන්න. මෙන්න මේ විදිහට. හරි. ඉතින් ඔයාලට පේනවා ඇති ටිකෙන් ටික අපේ පාපිස්ස ගෙතෙනවා. ඉතින් මේ විදිහට ඔයාට අවශ්‍ය ප්‍රමාණයට පාපිස්ස ගොතන්න පුළුවන්. මං ඉදිරියේදී ඔයාට පෙන්නන්නම් මම ගොතපු පාපිස්ස ප්‍රමාණය. ඉතින් ඒකත් එක්ක ඔයාට කැමති ප්‍රමාණයට මේ පාපිස්ස ගොතා ගන්න පුළුවන්. හරි. අපි අපේ හතරවෙනි රවුම ගොතමු. ඒකෙදි ඔයා ඊළඟ ගෙතුමට මේ විදිහට එක ඩබල් ක්‍රොෂේ එකක් ගොතා ගන්න. ඊට පස්සේ ඔයා ඊළඟ ගෙතුමට නැවත ඩබල් ක්‍රොෂේ දෙකක් ගොතා ගන්න ඕන. මෙන්න මේ විදියට. හරි. අපි මේ රටාවේ එකපාරක් රටාව ගෙතුවා. ඊළඟට අපි නැවතත් ඊළඟ ගෙතුම් දෙකට ඩබල් ක්‍රොෂේ එක බැගින් ගොතලා ඊළඟ ගෙතුමට අපි ඩබල් ක්‍රොෂේ දෙකක් ගොතනවා. ඩබල් ක්‍රොෂේ එක බැගින් දෙකක් ගොතලා ඊළඟ ගෙතුමට ඩබල් ක්‍රොෂේ දෙකක් ගොතනවා. ඉතින් මෙන්න මේ රටාව දෙසරයක් ගොතලා ඉවර කරන්න ඕන. ඊට පස්සේ තමයි අපි ඊළඟ ස්ටිච් මාක් එක හමු වෙනකන් ඩබල් ක්‍රොෂේ එක බැගින් ගොතන්නේ. ඉතින් මේ කොටස ඔයාලට පැහැදිලි ඇති කියලා මම හිතනවා. රටාව දෙසරයක් ගෙතුවා මේ විදිහට එතන ඉඳගෙන ඊළඟ ස්ටිච් මාක් එක හමු වෙනකන් එක ගෙතුමකට එක ඩබල් ක්‍රොෂේ එක බැගින් තමයි අපි ගොතාගෙන යන්න ඕන. ඉතින් මෙන්න මේ විදිහට.
හරි අපි මේ විදිහට ස්ටිච් මාක් එක හමු වෙනකම්ම ගොතා ගත්තා. ඊළඟට අපි බලමු ස්ටිච් මාකර්ස් වලින් මාක් කරගන්නපු මේ කොටස කොහොමද ගොතාගන්නේ කියලා. අපි මුලදී ගොතපු රටාවමයි මෙතනටත් ගොතාගන්නේ. මේ විදිහට ස්ටිච් මාක් එක තිබුණු තැනට එක ඩබල් ක්‍රොෂේ එකක් මුලින් ගොතාගෙන මේ විදිහට මාක් කරගන්න. රටාවට අනුව අපි ඊළඟ ගෙතුමට ගොතන්නත් ඕන එක ඩබල් ක්‍රොෂේ එකක්. හරි. මෙන්න මේ විදිහට ඒකටත් එක ඩබල් ක්‍රොෂේ එකක් ගොතා ගන්න. ඊළඟ ගෙතුමට ඔයා ගොතන්න ඕන ඩබල් ක්‍රොෂේ දෙකක්. ඉතින් මෙන්න මේ රටාවට ඊළඟ ස්ටිච් මාක් එක හමු වෙනකන් ඔයාට ගොතාගෙන යන්න පුළුවන්. හරි. මේ ස්ටිච් මාක් එක ගාවට එන්න ඕන ඩබල් ක්‍රොෂේ දෙකක්. ඉතින් අපි එතනත් මේ විදිහට ගොතා ගමු. මෙතනදී දෙවෙනි ඩබල් ක්‍රොෂේ එක කලින් වගේම ස්ටිච් මාක් එකෙන් මාක් කරගන්න. මෙන්න මේ විදිහට. ඉතින් මේ විදිහට ගෙතුවට පස්සේ අපි රටාව ගොතාගෙන ඉවරයි. ඉතින් ඔයාලට පේන්න ඇති හරිම ලස්සනට ඕවල් හැඩයට අපේ පාපිස්ස තියෙනවා. අපි බලමු ඊළඟ කොටස කොහොමද ගොතන්නේ කියලා. ඉතින් කලින් වටවල වගේම මෙතන ඉඳගෙන ස්ටිච් මාක් එක හමු වෙනකන් හැම ගෙතුමකටම එක ඩබල් ක්‍රොෂේ එක ගානේ ඔයාට ගොතාගෙන යන්න පුළුවන්. හරි අපි දැන් ස්ටිච් මාක් එක ගාවට වෙනකන් ගොතා ගත්තා. මෙතන ඉඳගෙනත් නැවත අපිට මේ ඉතුරු වෙලා තියෙන ගෙතුම් වලට රටාව තමයි ගොතන්න තියෙන්නේ. මෙතනදීත් මුලින්ම ඩබල් ක්‍රොෂේ එක මේ විදියට මාක් කරගන්න. ඊළඟට ඊළඟ ගෙතුමටත් ඔයා ඩබල් ක්‍රොෂේ එකක් ගොතා ගන්න ඕන. මේ විදියට. ඊළඟ ගෙතුමට ඔයා ඩබල් ක්‍රොෂේ දෙකක් ගොතා ගන්න ඕන. ඉතින් මේ රටාව අවසන් වෙනකම්ම ගොතා ගන්න පුළුවන්.
අපි මේ විදියට හතරවෙනි රවුමෙත් අවසානයේ දක්වා ඇවිල්ලා තියෙන්නේ. ඊළඟට කලින් වගේම ස්ලිප් ස්ටිච් එකකින් සම්බන්ධ කරලා අපිට මේ රවුමත් ගොතලා අවසන් කරන්න පුළුවන්. හරි, ඊළඟට අපි පස්වෙනි රවුම ගොතමු. එතනදිත් මුලින්ම ඔයාට චේන්ස් දෙකක් ගොතා ගන්න පුළුවන්. හරි, අපි දැන් බලමු අපේ පස්වෙනි රවුමේ රටාව කොහොමද එන්නේ කියලා. මුලින්ම මේ විදියට චේන්ස් දෙක ගොතාගෙන ඊළඟ ගෙතුමට ඔයා එක ඩබල් ක්‍රොෂේ එකක් ගොතා ගන්න ඕන. මෙන්න මේ විදියට. ඊළඟට ඊළඟ ගෙතුමටත් ඔයා මේ විදියට ඩබල් ක්‍රොෂේ එකක් ගොතා ගන්න ඕන. හරි. ඊට පස්සේ ඊළඟ ගෙතුමට ඔයා ඩබල් ක්‍රොෂේ දෙකක් ගොතා ගන්න ඕන. ඉතින් මේක තමයි මේ රවුමේ රටාව. ඩබල් ක්‍රොෂේ එක බැගින් 3යි ඊළඟ එකට ඩබල් ක්‍රොෂේ 1යි. ඉතින් මේ රටාව දෙසරයක් ගොතා ගන්න ඕන. දෙසරයක් ගොතලා ඉවර වෙලා තමයි ඔයා ඊළඟ ස්ටිච් එක වෙනකන් ඩබල් ක්‍රොෂේ එක බැගින් ගොතා ගන්නෙ. හරි. ඉතින් මේ රටාව නැවත මේ විදියට ගොතා ගන්න. ඩබල් ක්‍රොෂේ එක බැගින් 3ක් ඊට පස්සේ ඊළඟ ගෙතුමට ඔයා ඩබල් ක්‍රොෂේ දෙකක් ගොතා ගන්න ඕන. ඉතින් මම මේ පෙන්නන විදියට ඔයාට පහසුවෙන් පුළුවන් ගොතා ගන්න. ඊළඟට මේ ස්ටිච් මාර්ක් එක හමු වෙනකන් ගෙතුමකට එක බැගින් ඩබල් ක්‍රොෂේ නැවත ගොතා ගන්න. හරි, මේ වගේ තමයි ඔයාලට පේන්නේ. ඊළඟට අපි බලමු ස්ටිච් මාර්ක් එකෙන් මාර්ක් කරගන්නපු කොටස කොහොමද ගොතාගන්නේ කියලා. ඉතින් කලින් වටවලදී වගේම මෙතනදිත් ඔයා මේ වටේ මුලින්ම අපි ගොතන රටාව තමයි මේ කොටසටත් ගොතන්නේ. ඔයාට පුළුවන් මේ විදියට අපි මුලින්ම ගොතන ඩබල් ක්‍රොෂේ එක ස්ටිච් මාර්කර් එකකින් මාර්ක් කරගන්න. අපි මේ වටේදී ගොතන රටාවට අනුව ඔයා ඊළඟ ස්ටිච් එකටත් ඩබල් ක්‍රොෂේ එකක් තමයි ගොතා ගන්න ඕන. හරි, ඒ වගේම ඊළඟ ස්ටිච් එකටත් ඔයා ඩබල් ක්‍රොෂේ එකක් තමයි ගොතා ගන්න ඕන. ඉතින් අපි තනියම ඩබල් ක්‍රොෂේ 3ක් ගොතා ගත්තා. මේ පේන ස්ටිච් එකට ඔයා ඊළඟ ස්ටිච් එකට ගොතා ගන්න ඕන ඩබල් ක්‍රොෂේ දෙකක් එකට. ඉතින් මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. ඩබල් ක්‍රොෂේ 3ක් තනිව ගොතලා ඊළඟ එකට ඩබල් ක්‍රොෂේ දෙකක් ගොතනවා. ඉතින් අපි මේ ස්ටිච් මාකර්ස් වලින් මාර්ක් කරගන්නපු B කොටසට ඔයා මේ රටාව තමයි ගොතන්න ඕන.
හරි අපි දැන් අනිත් ස්ටිච් මාක් එක ගාවට වෙනකම්ම මේ රටාව ගොතාගෙන අවසන්. ඊළඟට මේ අපි ගොතපු රටාවට අනුව ස්ටිච් මාක් එක තියෙන ස්ටිච් එකට අපිට ගොතන්න වෙන්නේ ඩබල් ක්‍රොෂේ දෙකක් එකට. ඉතින් ඒ විදියට අපි ඩබල් ක්‍රොෂේ දෙකත් ස්ටිච් මාක් එක තියෙන ස්ටිච් එකට ගොතා ගමු. මෙතනදිත් ඔයා දෙවනියට ගොතන ඩබල් ක්‍රොෂේ එක නැවත ස්ටිච් මාක් එකෙන් මාක් කරගන්න අමතක කරන්න එපා. හරි අපි දැන් රටාව ගොතාගෙන අවසන්. ඊළඟ ස්ටිච් මාක් එකට වෙනකම්ම හැම ස්ටිච් එකටම නැත්නම් හැම ගෙතුමකටම ඔයා එක ඩබල් ක්‍රොෂේ එක ගානේ ගොතාගෙන යන්න ඕන. හරි මම දැන් ස්ටිච් මාක් එක ගාවට වෙනකන් ගොතාගෙන අවසන්. අපි බලමු ඊළඟට කොහොමද ගොතාගන්නේ කියලා. ඉතින් මුලින්ම ඔයා එක ඩබල් ක්‍රොෂේ එකක් මේ විදියට ගොතලා ඒක ස්ටිච් මාක් එකෙන් මාක් කරගන්න. ඊළඟට අපි ඊළඟ ස්ටිචස් දෙකටත් ඩබල් ක්‍රොෂේ එක බැගින් ගොතා ගන්න ඕන. මෙන්න මේ විදිහට ඊළඟ ස්ටිච් එකට ඔයා ඩබල් ක්‍රොෂේ දෙකක් එකට ගොතා ගන්න ඕන. ඉතින් අපි මේ රටාව එක සැරයක් ගෙතුවා. අවසන් වෙනකම්ම ඔයාට මේ රටාවට ගොතාගෙන යන්න තමයි දැන් තියෙන්නේ. හරි අපි දැන් අවසානයේට ඇවිත් තියෙන්නේ. කලින් වටවල වගේම ඔයාට පුළුවන් මේ විදිහට අපේ ගෙතුම එහා පැත්ත හරවලා අතින් මේ විදිහට ලස්සනට හදා ගන්න. එතකොට අපිට ඇකුළුණු කොටස් හදලා මේක හැඩයට ලස්සනට හදා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක ස්කිප් නොකර දිගටම බලද්දී පේනවා ඇති යම් රටාවකට තමයි අපි මේ ගෙතුම කරන්නේ. ඉතින් මේ විදියට ඔයාට කැමති වට ගානක් ගොතලා මේ කාපට් එක අවශ්‍ය ප්‍රමාණයට හදාගන්න පුළුවන්. හරි මෙන්න මේ විදියට. ඉතින් ඔයාට කලින් වටවල වගේම ස්ලිප් ස්ටිච් එකක් දාලා මේ වටයත් අවසන් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා ඇති මගේ කාපට් එකේ සමහර තැන්වලින් හිඩස් වගේ පේනවා. එහෙම වෙලා තියෙන්නේ මෙන්න මේ මම ගනපු ටී-ෂර්ට් යාන් බෝල් එකේ සමහර තැන්වල ඝනකම වෙනස්. එතකොට මම ගනපු මේ මිලිමීටර් 7 ගෙතුම් කටුවට ඒකේ thickness එක නැත්තම් ඝනකම ගැලපෙන්නේ නැහැ. ඉතින් ඔයා ටී-ෂර්ට් යාන් ගනිද්දී උසස් තත්වයේ තියෙන ටී-ෂර්ට් යාන් ගන්න වග බලා ගන්න. ඒ වගේම තමයි ඔයා භාවිතා කරන ටී-ෂර්ට් යාන් එකට ගැලපෙන ගෙතුම් කටුවක් භාවිතා කරන්නත් අමතක කරන්න එපා. ඉතින් ඔයාට මිලිමීටර් 6.5 වගේ ගෙතුම් කටුවක් භාවිතා කරන්න පුළුවන්. මීට වඩා ඝනකමින් අඩු ටී-ෂර්ට් යාන් බෝල් එකකින් නම් මේ කාපට් එක ඔයා ගොතන්නේ. ඒ වගේම තමයි මීට වඩා ඝනකමින් වැඩි නම් 7.5 8 වගේ ගෙතුම් කටුවක් ඔයාට භාවිතා කරන්න පුළුවන්.
ඉතින් මෙතන ඔයාලට පේනවා ඇති අපි රටාවකට ගෙතුවේ එක ඩබල් ක්‍රොෂේ එකයි ඩබල් ක්‍රොෂේ දෙකයි. ඩබල් ක්‍රොෂේවා එක ගානේ දෙකයි ඊළඟ එකට ඩබල් ක්‍රොෂේ දෙකයි. ඩබල් ක්‍රොෂේ එක ගානේ තුනයි ඊළඟ එකට ඩබල් ක්‍රොෂේ දෙකයි. මේ විදියට රටාවට තමයි අපි මේ ඕවල් ෂේප් එකේ මුළු දෙක ගොඩා ගත්තේ. අපි අර ස්ටිච් මාක් වලින් මාක් කරපු තැන්වල. ඉතින් මේ විදියට ඔයාට පුළුවන් ඔයාට අවශ්‍ය වට ගාන වෙනකම්ම මේ කාපට් එක ලස්සනට ගොතා ගන්න. හරි මේ ඔයාලට පේන්නේ මම වට 8ක් ගොතා ගත්තට පස්සේ කාපට් එක තියෙන විදිය. ඉතින් මට හිතුණා මේ ප්‍රමාණය මට ඇති කියලා. ඒ නිසා මම වට 8ක් වෙනකන් මේ විදියට ගොතා ගත්තා. ඉතින් ඔයාටත් පුළුවන් ඔයාට අවශ්‍ය ප්‍රමාණයට මේ කාපට් එක ගොතා ගන්න. වට 8ක් ගෙතුවට පස්සේ සාමාන්‍ය අපිට තියෙන පාපිස්සක ප්‍රමාණයට අපිට මේක ගොතා ගන්න පුළුවන්. ඊළඟට මම පෙන්නන්නම් අපි කොහොමද මෙතනින් ගෙතුම අවසන් කරගන්නේ කියලා. ඉතින් කලින් වගේම ඔයාට ස්ලිප් ස්ටිච් එකකින් අවසන් කරගන්න පුළුවන්. මම මේ පෙන්නන විදියට අවශ්‍ය ප්‍රමාණයට ගොතා ගත්තට පස්සේ. ඉතින් මේ විදිහට ස්ලිප් ස්ටිච් එකක් දාලා වැඩිපුර තියෙන ටී-ෂර්ට් යාන් කොටස කපලා අපිට පුළුවන් මේ ගෙතුම අවසන් කරගන්න. ඊළඟට ඔයාට පුළුවන් අපි මේ කපලා ඉතුරු වෙච්ච වැඩිපුර තියෙන ටී-ෂර්ට් යාන් කොටස මේ ගෙතුම් අතර සඟවලා ලස්සනට මේ වැඩේ නීට් කරගන්න. ඉතින් මේ කාපට් එකේ සයිස් එක වැඩි කරගන්න ඔයාට පුළුවන් වට ගාන වැඩි කරගන්න. නැත්නම් ඔයාට පුළුවන් අපි මුලින් පටන් ගත්තේ චේන්ස් 14ක් ගොතලානේ 14 වෙනුවට 24 34 44 වගේ ගොතලා ඔයාට මුලින්ම ගොතන චේන්ස් ගාන වෙනස් කරලත් අපිට පුළුවන් මේ කාපට් එකේ විශාලත්වය ඕවල් හැඩය දිගටි හැඩය තව වැඩි කරගන්න ඒ විදියට වෙනස් කරගන්න. ඉතින් එතනදී උදාහරණයක් විදියට ඔයා චේන්ස් 24ක් මුලින් ගොතනවා නම් ඊට පස්සේ වැඩිපුර චේන්ස් දෙකක් ගොතලා එතන ඉඳලා තුන්වෙනි චේන් එකට පළවෙනි ඩබල් ක්‍රොෂේ එක ගොතලා ඔයාගේ ගෙතුම දිගටම මේ රටාවට ගොතාගෙන යන්න පුළුවන්. ඉතින් එතනින් මේ විදියට 24 34 44 වගේ අපි පටන් ගන්න චේන්ස් ගාන වෙනස් කළා වාට පුළුවන් මේ කාපට් එකේ ඕවල් හැඩය තවත් වැඩි කරගන්න මේ කාපට් එක දික් කරගන්න සහ විශාල කරගන්න. ඉතින් අද වීඩියෝ එකත් ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා හිතනවා. ඔයා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා දිගටම මේ වගේ කිතුම් වීඩියෝස් නරඹන්න එකතු වෙලා ඉන්න කියලා ආරාධනා කරනවා. ඉතින් 2025 අවුරුද්දේ මගේ කිතුම් නිර්මාණත් එක්ක එකතු වෙලා ඉඳපු ආදරණීය ඔයාලට ගොඩක් ස්තුතියි.